මොන දේ කළත් පාඩම් කරන්න හිතෙන්නෙම නැත්තම් එන්නකෝ අදත් පොඩි මැජික් එකක් කරන්න. එහෙනම් ඔයා චුට්ටකට ඔයාගේ ඇස් දෙක පියාගන්න ඕනි. අනිවාර්යෙන්ම ඇස් දෙක පියාගන්න ඕනි. මම කිව්වහම ඔයා ඔයාගේ ඇස් දෙක අරින්න. හරි. එහෙනම් 1 2 3. ඔන්න එක හවසක පොඩි කසුකුසුවක් පැතිරෙනවා. ඒ මොකක්ද? අන්න අද රිසල්ට් එනවලු. අම්මෝ, පපුව මැද්දෙන් සීතල ඉරක් යනවා වගේ දැනෙනවා. මං හොඳට ලිව්වා නේද? අනේ රිසල්ට් එක කොහොම වෙයිද? අනේ මන්දා මොනවා වෙයිද දන්නේ නෑ. දැන් නම් කකුල් දෙකත් වෙවුලනවා වගේ. චූටි බයකුත් දැනෙනවා අප්පා. කමක් නෑ. අද දවස වෙනකන් කොච්චර ඇඟිලි ගෑනුණාද ඉතින්. හවස් වරුවත් නොදැනීම ගෙවුණා. ඒ දේ අමතක කරලා ඉන්න හදනකොටම 2025 වර්ෂයට අදාළ අපොස උසස් පෙළ, අපොස සාමාන්‍ය පෙළ ප්‍රතිඵල අන්තර්ජාලයට නිකුත් කෙරුණා. www.dones.lk යන විභාග දෙපාර්තමේන්තුවේ නිල වෙබ් අඩවියට පිවිසීමෙන් ප්‍රතිඵල දැන් ලබාගත හැක. ඒ බ්‍රේකින් නිවුස් එක ඇහුණ වෙලාවේ ඉඳලා අම්මේ මගේ විභාගාංක කෝ? ඔන්න ගෙදර හැමෝම ඔයාගේ ෆෝන් එකට වට වෙනවා. ඔයාගේ අත් දෙක වෙවුලනවා. ඔයා ඔයාගේ විභාග අංකය වැරදෙයි කියලා බයට හීන් සීරිය ටයිප් කරනවා. ඔන්න දැන් ස්ක්‍රීන් එක පුරාම ඔයාගේ රිසල්ට් ෂීට් එක. ඔයාවත් දන්නේ නැතුව ඔයාගේ ඇස් දෙකට කඳුළු එනවා. අම්මයි තාත්තයි කෑ ගහනවා. ඔයාව බදාගෙන ඉබිනවා. ඔයා තවමත් ඔයාගේ රිසල්ට් ෂීට් එක දිහා පුදුමයෙන් වගේ බලාගෙන ඉන්නවා. අනේ මං හිතුවටත් වඩා හොඳට පාස් වෙලා නේ. මට නිකන් මේක හීනයක් වගේ. අම්මෝ චුට්ටි වෙලාවයි ගියේ. ඔන්න අම්මගේ ෆෝන් එකට කෝල් එකක් එනවා ඇහෙනවා. හෙලෝ අනේ ඔව් නංගි අපේ කෙල්ල ඉහළින්ම පාස් වෙලා. අම්මා අඬනවා ඇහෙනවා. ඒ සතුටට. ඔන්න ඒ පාර තාත්තටත් කෝල් එකක්. ඔව් ඔව් අපේ කොල්ලා ගොඩ. ඔව් ඔව් කොල්ලා පුදුම විදියටනේ මහන්සි වුණේ. අපරාධ කියන්න බෑ. තාත්තා ආඩම්බරෙන් කියනවා ඇහෙනවා. එයා අරගත්තු ස්ක්‍රීන්ෂොට් එක ඔයා WhatsApp status එකක් දානවා. ඔයාට දැන් නම් ඉතින් ඉවසිල්ලක් නෑ සතුට දරා ගන්නත් බෑ. ඔන්න බලන්නකෝ පොලිමට මැසේජ් එනවා. කන්ග්‍රැචුලේෂන්ස් බං, කන්ග්‍රැචුලේෂන්ස්. අනේ හැමෝම මට සුබ පතනවා. මට මේක නම් හිතා ගන්න බෑ. මං ඇත්තටම හිතුවේ නෑ මේක මේ තරම් සතුටක් කියලා. ඔයාට ඇත්තටම මේ සතුට දරා ගන්න බෑ නේද? අම්මා ඇවිත් කියනවා හෙට උදේ මොන හරි ගන්න යන් කියලා. ඔයාටත් මොකද කොච්චර සතුටුද? ඉතින් උදේ පාරට බැහැලා යනකොට මූණට හම්බෙන හැමෝම රිසල්ට් ගැන තමයි අහන්නේ. ඔයා නෙවෙයි ආඩම්බරෙන් උත්තර දෙන්නේ ඔයාගේ අම්මා. අන්න එහෙනම් ඔයාට දැන් පුළුවන් ඇස් දෙක අරින්න. ඔයා ඒ ගත කරපු මොහොත තරම් සුන්දර අවස්ථාවක් ඔයාගේ ජීවිතේට, ඔයාගේ දෙමව්පියන්ගේ ජීවිතේට ආයෙ එන්නේ නෑ. එදාට ඒ සතුට විඳින්නම ඕනි කියලා ඔයාට හිතුණා නේද? අන්න. ඔව්. එතන තමයි ඔයාගේ හැරවුම් ලක්ෂ්‍යය. ඔයා අදම පටන් ගත්තොත් මේ දවස මේ විදිහටම විඳින්න ඔයාට පුළුවන්. පාඩම් කරන්න හිතෙන්නේ නැතුව, හිත අරමුණක් නැතුව ඔහේ යන වෙලාවක ආපහු අහන්න. ඒ කරලා සතුටින් වැඩ පටන් ගන්න.